අයුබෝවන් මගේ යාළුවෝ හැමෝටම ඔන්න මිස් රොමැන්ටික් අදත් ඔන්න මෙයාලට වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් ඔන්න හැමෝටම මුලින්ම කියනවා සුබම සුබ නත්තලක් වේවා. සාමය සතුට සමාදානය ඔයාලා හැමෝටම. ඉතින් ඔන්න මිස් රොමැන්ටික් අද ටිකක් අමුතු කෑමක් ගැනයි අද කරන්න යන්නේ මිස් රොමැන්ටික් කිචන් එකේ. ඊශ්‍රායල් රටේ මේ දවස්වල තියෙනවා සමරනවා හානුකා කියලා උත්සවයක්. ඒ වගේම ක්‍රිස්තියානි ආගම අදහන අය සමරනවා. ඉතින් මේ කෑම හදන්නේ ඊශ්‍රායල් රටේ හානුකා කියන උත්සවය සමරන විටයි. ඉතින් මේ හානුකා කියලා කියන උත්සවය ඊශ්‍රායල් රටේ සමරන්නේ දවස් 7ක් එක දිගටම ඉටිපන්දම් පත්තු කිරීමෙන්. ඉතින් මේ ඉටිපන්දම් පත්තු කරන උත්සවයේදී මේගොල්ලන් මේ අතිවිශේෂ කෑම ඒගොල්ලන් හදනවා. ඉතින් මෙන්න මේ වගේ කෑමක් තමයි එයාලා හදන්නේ. බැලුව බැලමට මේක බනිස් එකක් වගේ තමයි පේන්නේ. ඉතින් බනිස් නෙමෙයි. ඇත්තටම පිටි වලින් තමයි හදන්නේ. හැබැයි ඇත්තටම බනිස් නෙමෙයි. ඉතින් ඊට වැඩිය රසවත් කෑමක්. මේක කියන්නේ සුග්වැනියා. ඉතින් අපි අද බලමු කොහොමද මේ සුග්වැනියා හදන්නේ කියලා මිස් රොමැන්ටික් කිචන් එකෙන්. මුලින්ම මේ වගේ පිටි කප් දෙකක් මම ගන්නවා. ඒක හොඳින් මේ වගේ හලා ගන්න. දැන් මම මේ වගේ භාජනයකට මේ පිටි ටික දාගත්තා. දැන් අවශ්‍ය වෙනවා මට බිත්තරයක්. ඔයාලට කැමති නම් බිත්තර දෙකක් දාගන්න. මම එකක් දානවා. මද උණුසුම් ජලය කෝප්පයක්, සීනි සහ ඊස්ට්, ලුණු සහ අරක්කු ස්වල්පයක්. දැන් මම මේකට ලුණු ස්වල්පයක් මම එකතු කරගන්නවා. ඒ වගේම සීනි හැන්දක් එකතු කරගන්නවා. ඊට පස්සේ ඊස්ට් මේ වගේ හැන්දක් එකතු කරගන්නවා. ඊට පස්සේ බිත්තරත් මම මේකට එකතු කරගන්නවා බිත්තරත්. ඊට පස්සේ අරක්කු මෙච්චරක් හැඳි එකමාරක් විතර මම එකතු කරගන්නවා. දැන් මම මේ හොඳින් කලවම් කරගන්නවා. මද උණුසුම් ජලය මුසු කරමින් හොඳින් මේක අනා ගන්නවා පිටි මෝලියක් වෙන්න. ඉන්පසු ඔයිල් ස්වල්පයක් මේසෑඳි දෙකක් කුත් මම මේකට එකතු කරගෙන අනනවා. දැන් මේ පිටි බොමුලිය මේ වගේ මං අනාගත්තා. අතේ ඇලවෙන්නේ මේ ගානට අනාගත්තා. දැන් මෙහෙම අනාගන්න පිටි මෝලිය පැයක් විතර වහලා තියාගන්නවා පිපෙන්න. ඉතින් දැන් ඔන්න මගේ මේ පිටි එක මේ විදිහට පිපිලා ඇවිල්ලා තියෙනවා. ඉතින් දැන් මම මේ වගේ රවුමක් හදලා ගත්තා. මගේ පිටි මේකේ තමයි මම වඩා ගන්න යන්නේ. දැන් මම මේ පිටි මෝලිය මේකෙන් දැන් මේ වගේ මම තුනි කරගන්නවා මේ තැටියේ මේ පිටි මෝලිය. මම මේ වගේ භාජනයක් පාවිච්චි කරලා මේකේ රවුම් කඩා ගන්නවා ලස්සනට. මම මේ රවුම් ටික ලස්සනට මේකෙන් තියාගන්නවා. ඉතින් මේ විදිහට මම මේ පිටි බෝල තුනී කරගත්තා. මම දැන් මේක තව චුට්ටක් වෙලා තියාගන්නවා විනාඩි 30ක් විතර.
මේ විදියට වහලා. දැන් මම මේ විදියට පෑ භාගකින් පස්සේ වහලා තියාගත්ත පිටි බෝල සෙන්ටිමීටර් 2ක් පමණ පිපෙන්න ගානට තමයි ගන්නෙ. ඒ ගානට අරගෙන මම මේවා තෙලෙන් ගැඹුරු තෙලෙන් බැද ගන්නයි යන්නේ. ඉතින් මේ විදියට දෙපැත්ත පෙරලමින් බැද ගන්න. Automatically this is the way. Sugwaniya making like that. මේ වගේ රන්වන් පාට වනතුරු දෙපැත්ත පෙරලලා මේ සුග්වනියා බැද ගන්නවා. ඊට පස්සේ මේ වගේ ප්ලේට් එකකට දාලා ඔයාලට කැමති නම් ජෑම් එකතු කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මී පැණි උඩින් මේ විදියට තවරන්නත් පුළුවන්. No, this side. Jump is. Sugwaniya. No, ඉතින් ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe එකක් දෙන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳ නම් අනිත් අයට බලන්නත් share කරන්න අමතක කරන්න එපා. හොඳේ? ඉතින් ඔයාලගේ අදහස් මේ වීඩියෝ එක පහලින් comment එකක් දාන්නකෝ. ඉතින් ඔයාලත් උත්සාහ කරලා බලන්න. ගොඩක් රසම රස කෑමක් මේක. ඉතින් මිස් රොමැන්ටික් ආයෙත් මේ වගේම රසම රස කෑමක් ගැන ඔයාලට වීඩියෝ එකක් අරගෙන එනවා. ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක්, සුබ නත්තලක්, සාමය සතුට සපිරුණු සුබම සුබ නත්තලක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා.